අයිබෝන් හැමෝටම React.js tutorial series එකේ තුන්වෙනි lesson එක තමයි අද මම මේ වලට ගෙන එන්නේ. ඉතින් මම කලින් lesson එකේදී අවසානට කිව්වා අපි තුන්වෙනි lesson එකෙන් සාකච්ඡා කරන්නේ මේ React වැඩ කරන්නේ කොහොමද කියලා තමයි වලට කියා දෙනවා කියලා කිව්වේ. ඉතින් ඇත්තටම ඒක මම පොඩ්ඩක් වෙනස් කරන්න හිතුවා. ඉතින් මොකද React work කරන එහෙම නැත්නම් React වැඩ කරන විදිය browser එක කියා දෙන්න කලින් මට හිතුණා ඉස්සෙල්ලා මේ React වල තියෙන basic concept ටික ඔයාලට කියා දෙන්න. මොකද හේතුව ඒ බේසික් concept ටික ඔයාලට දැනගෙන ඒ React වැඩ කරන හැටි දැනගද්දි ඔයාලට ටග් ගාලා catch up වෙනවා. මේක වැඩ කරන්නේ කොහොමද? මේක browser එකත් එක්ක interact වෙන්නේ කොහොමද කියන එක ඔයාලට ටග් ගාලා idea එකේ. මොකද ඔයා already අර basic ටික දැනගෙන ඉන්න හින්දා මට ඒක හොඳ වෙයි කියලා හිතුණා. මොකද මේක පොඩ්ඩක් ඒක සංකීර්ණයි, පොඩ්ඩක් ලේසි නෑ. ඒක පොඩ්ඩක් දැනගන්න ඕනේ browser එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද. එතකොට virtual DOM document object modeling ඒ ටිකත් කොහොමද interact වෙන්නේ කියලා. එතකොට ඒ ටික වෙනස්කම් මොනවද? ඒ ටික වෙනම වීඩියෝ එකකින් මම ඔයාලට එකටම ගෙනත් දෙන්නම්. ඒක මම ඇත්තටම කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ සීරීස් එකේ අවසානට මේ බේසික් ටික කරලා React hooks වලට යන්න කලින් මම මේ ටික ඔයාලට කියා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකොට අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කරන්න යන්නේ අපේ React project එකේ තියෙන folder structure එක. එහෙම නැත්නම් ඒ folders මොනවද? ඒ folders ඇතුලේ තියෙන file මොනවද? ඒ file වලින් වෙන්නේ මොනවද කියන එක තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ. හරි, අපි දැන් බලන්න යන්නේ අපේ කලින් වීඩියෝ එකේ ඉන්ස්ටෝල් කරගත්තු React app එකේ folder structure එක. ඒ කියන්නේ React වල folder structure එක. ඉතින් folder structure කියලා මෙතනදී අපි බලන්නේ අපේ React app එකේ තියෙන folders මොනවද? එතකොට ඒ folders ඇතුලේ තියෙන files මොනවද? ඒ files වලින් වෙන වැඩ මොනවද වගේ දේවල් තමයි අද අපි දැන් මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලා මම ගන්නම් මෙන්න මේ package.json කියන ෆයිල් එකෙන් ආරම්භය ගන්නම්. ඉතින් ඇත්තටම මේ package.json ෆයිල් එක කියලා කියන්නේ මේකේ තමයි අපේ React app එකේ තියෙන dependencies ඒ වගේම script ඔක්කොම contain වෙන්නේ මෙන්න මේ package.json කියන ෆයිල් එකට. කියන උදාහරණයක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ තියෙන අපේ React package එක, React DOM package එක, ඒ වගේ dependencies packages ටික මේකේ තියෙනවා. ඒ වගේම තමයි අපිට React app එක start කරන්න ඕනේ script එක, build කරන්න ඕනේ script එක, test කරන්න තියෙන script එක, ඒ වගේ script උත් මේ package.json ෆයිල් එකේ තමයි අන්තර්ගත වෙන්නේ. හරිද? ඊට පස්සේ මම යනවා මොකද්ද මෙන්න මේ package.log.json කියන ෆයිල් එකට. හරි. එතකොට මොකද්ද මේ package.json log.json කියන ෆයිල් එක. ඉතින් ඇත්තටම මේක ඇවිල්ලා මේකේ goal එක තමයි අපේ React app එකේ තියෙන packages එහෙම නැත්නම් dependencies extract version එක. ඒ කියන්නේ එක version එකක තියාගන්න එක තමයි මෙයාගේ goal එක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි මේක අපේ React app එක මගේ development environment එකේ තියෙන්නේ එක version එකක් විදිහට. එතකොට මේක මම git එකට push කරලා තව developer කෙනෙක් එයාගේ local machine එකට මේක clone කරගත්තොත්, clone කරලා ඊට පස්සේ එයා git install එකක් ගහුවොත් මේ තියෙන packages update වෙන්න බෑ. ඒ කියන්නේ ඒ packages වල maintain ඒ අතරතුර මොකක් හරි update එකක් කරලා තිබ්බොත් අරයා npm install එකක් එහෙම නැත්නම් npm update එකක් ගහුවොත් ඒ packages ඒ dependencies update වෙන්න බෑ. ඒක extract stable version එක තියෙන්න ඕනේ. ඉතින් එන්නේ ඒ කාර්යය තමයි මෙන්න මේ package.log.json ෆයිල් එකෙන් සිද්ධ කරන්නේ. ඊළඟට මම බලන්න යන්නේ මේ node modules කියන folder එකේ මොකක්ද වෙන්නේ කියලා. ඉතින් ඒක අත්‍තරම ගත්තොත් මේ folder එක ගත්තොත් මේක ඇතුලේ තව 100ක් 200ක් විතර වගේ මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන් අපිට සෑහෙන sub folders ගොඩක් තියෙනවා. ඉතින් ඇත්තට මේක ගත්තොත් මේකෙන් ඇත්තට වෙන්නේ අපේ project එකේ අපි install කරන dependencies එහෙම නැත්නම් packages අදාළ ඒ packages වලට අදාළ folders create වෙන්නේ මෙන්න මේ node modules කියන එක ඇතුලේ. උදාහරණයක් විදිහට හිතන්න අපි React අපේ application එකේ අපි හදනවා React use කරලා පොඩි barcode reading application එක. ඉතින් application එක අපි හදද්දී අපිට ඒ React barcode ඒ application එකට barcode read ගන්න අපි library එකක් install කරගන්න ඕනේ. හරිද? ඉතින් ඒ library එක අපි npm එකෙන් ගන්න පුළුවන්. එතකොට npm එක කියන්නේ node package manager එකෙන් අපිට libraries ගන්න පුළුවන්. එතකොට npm එකෙන් ගන්න අපි libraries අපි අපේ application එක install කරලා පස්සේ මෙන්න මේ node modules කියන එක ඇතුලේ අදාළ folder එකක් හැදෙනවා ඒ library එකට අදාළව. ඒ කියන්නේ barcode app එකට අදාළව folder එකක් මේකේ ඇතුලේ හැදෙනවා. ඉතින්
ඒ විදිහට තමයි අපි ඉන්ස්ටෝල් කරන අදේ ලයිබ්‍රරීස් මොනවද? ඒ ලයිබ්‍රරීස් වලට අදාළව මේක ඇතුලේ ෆෝල්ඩර් එකක් අනිවාර්යෙන් හදලා. එතකොට මේ node modules කියන එක අපි ඇත්තටම ජෙනරේට් වෙන්නේ මෙන්න මේ ෆෝල්ඩර් එක ජෙනරේට් වෙන්නේ අපි create react app command එක run කරද්දී. ඒ කියන්නේ ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝ එකේ අපි react app එක කියන්නේ මෙන්න මේ react project එක install කරද්දී create react app කියන command එක execute කරා. අන්න ඒ අවස්ථාවේ තමයි මෙන්න මේ node modules කියන මෙන්න මේ ෆෝල්ඩර් එක හැදෙන්නේ. ඒ වගේම තමයි npm install කියද්දී කියන command එක execute කරද්දීත් අපිට මේ node modules එක generate වෙනවා. ඒ කියන්නේ ඒක ඇතුලේ මොන හරි packages අලුතින් ඇදලා තිබ්බොත් ඒව execute වෙනවා npm install එකේදී. හරි ඊළඟට අපි බලමු මේ public folder එක ඇතුලේ තියෙන files වලින් මොකද වෙන්නේ කියලා. ඉතින් අපිට ෆයිල් කිහිපයක් බලා ගන්න පුළුවන්. පළවෙනියෙන්ම තියෙනවා favicon.ico කියලා icon file එක. ඊට පස්සේ තව icon files එහෙම නැත්නම් logo images දෙකක් තියෙන size දෙකකින්. ඊට පස්සේ මෙන්න මේ manifest.json කියන අපිට PW එහෙම නැත්නම් progressive web app development වලට අවශ්‍ය කරන ෆයිල් එකක් තියෙනවා මෙතනින්. අපිට ඉතින් ඒක අපේ මේ tutorial එකට අවශ්‍ය වෙන්නේ අපි භාවිත කරන්නේ. සහ මෙන්න මේ robots.txt කියන ෆයිල් එක දෙනවා. මේකත් අපිට අවශ්‍ය වෙන්නේ අපේ development වලට අපේ මේ පාඨමාලාව සඳහා. ඉතින් අපිට වැදගත් වෙන ෆයිල් එක තමයි මෙතන මෙන්න මේ index.html කියන මෙන්න මේ ෆයිල් එක. අතරම මේ index.html කියන ෆයිල් එක තමයි එකම html ෆයිල් එක react project එකක තියෙන. එතකොට අනිත් ෆයිල් ඇවිල්ලා ඔක්කොම අපි හදන්නේ javascript එහෙම නැත්නම් .js extension එකෙන් තමයි අපි අනිත් ෆයිල් ඔක්කොම හදන්නේ. එතකොට මේක තමයි අපේ තියෙන එකම html ෆයිල් එක. ඉතින් ඔයා දන්නවා react.js කිව්වහම ඒක ඇවිල්ලා single page application library එක. ඒ කියන්නේ එක page එකක් තමයි අපේ react app එකේ run වෙන්නේ. ඉතින් එක page එක තමයි මෙන්න මේ page එක. ඒකට උදාහරණයක් විදිහට single page application එකකට අපිට ගන්න පුළුවන් Facebook ගත්තත් web එක mobile එක නෙමෙයි Facebook web එක ගත්තත් ඒක ඇවිල්ලා single page application එක. එතකොට Facebook පාවිච්චි කරන්නේ නැතිව වාගේ profile එකේ ඉඳන් වාගේ friend list එකට හරි එහෙම නැත්නම් මාක් හරි friend කෙනෙක් search කරලා එයාගේ profile එකට ඇද්දි ඔයාලට තේරෙන්නේ නැති නිකන් එක page එකක් අවුත් page එකට move වෙනවා. ඇත්තට මේක වෙන්නේ නැහැ. ඒක single page application එකක ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම refresh එකක් වෙන්නේ නැහැ page එකේ. ඒක වෙන්නේ asynchronously. ඒ කියන්නේ කිසිම දෙයක් refresh වෙන්නේ නැතුව අභ්‍යන්තරයෙන් data fetch වෙලා ඒ request ටික ඔක්කොම යනවා. එතකොට එතන වෙන්නේ single page application එකක අදාළ components ටික විතරක් render වෙනවා. මොකද ඒකත් ඇවිල්ලා react වලින් develop කරපු application එක Facebook. එතකොට ඒක තියෙන්නේ මෙන්න මේ index.html කියන එක විතරයි. ඒක html file එක ඔක්කොම component javascript වලින් හදපු එක. එතකොට අපිට තියෙන්නේ මෙන්න මේ index.html කියන එක විතරයි. එතකොට ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් අර වගේම අපේ normal HTML documentation එකක්ම තමයි මේකේ තියෙන්නේ. header tag එක තියෙනවා, head tag එක තියෙනවා, body tag එක තියෙනවා. සහ title එක. ඉතින් ඇත්තට මේකේ කිසිම මෙන්න මේ ෆයිල් එකේ කිසිම ඩෙවලොප්මන්ට් එකක් අපිට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කරන්න ඕනෙත් නැහැ. ඇත්තටම head එකේ මොන හරි අපිට add කරන්න ඕන තමයි SEO part එකක් හරි ඒ වගේ දෙයක් කරන්න ඕන තමයි. නැත්නම් අපිට මේකේ කිසිම ඩෙවලොප්මන්ට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට මෙන්න මේක හොඳට මතක තියාගන්න මෙන්න මේ div එක මෙන්න මේ id root කියන එක. එතකොට මේක තමයි අපේ main div එක අපේ application එක target කරලා අපේ javascript ඔක්කොම rendering වෙන්නේ මෙන්න මේ id root තියෙන මෙන්න මේ div එකට. ඊට පස්සේ අපි බලමු අපේ මෙන්න මේ src folder එක. එතකොට src folder එක තමයි අපි ඇත්තටම ගත්තොත් අපේ development වල එහෙම නැත්නම් react development වලදී අපි වැඩි හරියක් ඉන්වෝල් වෙන්නේ මෙන්න මේ src එහෙම නැත්නම් source folder කියලා කියන මෙන්න මේ folder එකත් එක තමයි අපි වැඩි හරියක් ඉන්වෝල් වෙන්නේ react development වලදී. ඉතින් ඒකේ තියෙනවා files කීපයක් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් එකකින් අපි ඉස්සෙල්ලාම අපිට වැදගත්ම වෙන ෆයිල් එක index.js index.html මෙතන index.html තිබෙ public එකේ මේක දෙන්නේ index.js. හරි එතකොට මේ index.js කියන්නේ මොකද්ද? ඒ ෆයිල් එක. අතන මේක ගත්තොත් මේක තමයි අපේ application එකේ root component එක define කරන ෆයිල් එක. මෙන්න මේ index.js කියන එක. ඒ කියන්නේ අපේ root component එක අවිල්ල. එතකොට මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි render කරලා තියෙනවා මෙන්න මේ විදිහට root එක මෙන්න මේ app කියන component එක. එතකොට මේ app කියන component එක මෙතනට අවිල්ල තියෙන්නේ මෙන්න මේ විදිහට import කරලා තියෙනවා අපිට අපේ app component එක. ඉතින් ඇතර මේ import එක එහෙම ඔයාලට දැන්ට idea එකක් නැතුව ඇති. මොකද මේවා ES6 concept එක ආපුවා. ඉතින් මේකට බය වෙන්න එපා. මම ඉස්සරහට කරන් යනවා මේ import කියන්නේ මොනවද කියලා. මොකද මේවල දෙනු අනිවාර්යෙන් තියෙන්න ඕන අපිට. ඒවා මම ඉස්සරහට කරන් යන්න. තාම නිකන් මේ folder
ස්ට්‍රක්චර් එක දෙන්න මම ඔයාලට කියා දෙන්නේ. ඒ හින්දා මම මේ හරියද මේ කියා දෙන්නේ. එතකොට අපි මේ අපේ root component එක මෙතනට අපි import කරන් තියෙනවා. ඉතින් ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ./ ගහලා තමයි මෙන්න මේ විදිහට අපි path එක define කරලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ ඒක තියෙන්නේ අපේ මෙන්න මේ source folder එක තුලමයි මෙන්න මේ විදිහට app.js කියන එක ඇතුලේ. එතකොට මේක තමයි අපේ root component එක එහෙම නැත්නම් app component එක. ඒක ඇත්තටම වඩා බලා ගන්න පුළුවන් නිකන් normal function එකක් තියෙන javascript function එකක් මේ විදිහට. ඒකේ එතනට ඔයාලට ඇතුලේ බලා ගන්න පුළුවන් return වෙලා තියෙන හැබැයි HTML ටිකක්. ඇත්තටම මේ ඇවිල්ලා HTML නෙවෙයි කියන්නේ HTML තමයි. උනට ඇත්තට මේ උනට JSX කියන extension එක use කරලා තමයි මෙන්න මේ විදිහට define කරලා තියෙන්නේ. ඒ කියන්නේ JavaScript XML කියන extension එක. අපි ඒක ඊළඟ වීඩියෝ එකදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මම JSX කියන theory එක සම්බන්ධයෙන් සම්පූර්ණ වීඩියෝ එකක් මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඒක තමයි මෙතනින් මේ use කරලා තියෙන්නේ JSX concept එක. එතකොට ඒක තමයි මේ විදිහට මෙන්න මේ JavaScript component එකේ return වෙන්නේ. ඒ return වෙන එක මෙන්න මේකෙන් root එකේ අපේ root component එකේ render කරන්නේ ඔයාලට මතක ඇති අපේ public folder එකේ මෙන්න මේ index.html එකේ මෙන්න මේ විදිහට තිබ්බ div එකක් මම කිව්වා මේක තමයි අපේ ප්‍රධාන div එක අපේ elements එහෙම නැත්නම් අපේ js file rendering වෙන. එතකොට එන්නේ render එකට තමයි මෙන්න div එකට තමයි render වෙන්නේ. මෙන්න මේකේ මේ තියෙන root component එක ඒක තියෙන්නේ මෙන්න මේ code part එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙන create root කියලා ඊට පස්සේ document.getElementById කියලා කෙලින්ම මෙතන root එක මෙන්න මේ අපේ div එකේ HTML page එකේ මෙන්න මෙතන div එක කෙලින්ම catch up කරන් තියෙනවා මෙන්න මේ විදිහට getElementById කියලා ID එකක් තියෙන ඉඳලා ID එක use කරලා ඊට පස්සේ එන්නේ ඒ root කියන const value එකට තමයි මෙන්න මේ root component එක කෙලින්ම rendering කරලා තියෙන්නේ. හරිද? එතකොට මේ concept එක වාට ඇත්තටම idea එකක් එන්නේ නැතුවේ මොකද මේක ඇවිල්ලා මේක වාට හොඳටම තේරුම් ගන්න මම කලින් කිව්වා වගේ මේක අනිවාර්යෙන් වාට මේ React වැඩ කරන්නේ කොහොමද? ඒ කියන්නේ browser එකත් එක්ක browser එකේ document object modeling එක මේ React වල තියෙන virtual object modeling interact වෙන්නේ කොහොමද කියන වාට අනිවාර්යෙන් තියෙනවා. ඉතින් ඒක මම ඒකයි කිව්වේ. මම මේක මේ වීඩියෝ සීරීස් එක අවසන් වුණාට පස්සේ ඒක වෙනම වාට කරන්න. මොකද එතකොට වාට already basic knowledge එක තියෙනවා. එතකොට අරකට basic තමයි. උනට ඒක බේසික් වුණාට ඒක වාට දැනගන්න මෙන්න මේ concept ගැන පොඩි අවබෝධයක් තිබ්බහම ටග් ගාලා එක catch up වෙනවා. දැන්ට නිකන් idea එකක් තියාගන්න මෙතන මේ වෙන්නේ browser එකේ document object modeling එකට මෙන්න මේ React virtual object modeling define කරලා rendering කරන කතන්දරයක් වගේ නිකන් ඒකම ඔළුවේ තියාගන්න අපි අර වීඩියෝ එකේදී හොඳටම ඔළුවට දාගමු. හරි. එතකොට ඔය විදිහට තමයි අපේ source file එක ඇතුලේ අපිට අවශ්‍ය කරන ප්‍රධාන ෆයිල් එක තියෙන්නේ. ඊට පස්සේ බලලා බලන්න පුළුවන් මේ තව app.css කියලා දාලා මේක ඇවිල්ලා අපේ app component එකේ css එහෙම නැත්නම් styling වලට හදපු class ටික. ඒ වගේම තමයි තව තියෙන මේ index.css එකත් අපේ index එකේ component එකේ අදාළ css styling ටික. ඊට පස්සේ මෙතනින් ඔයාලට බලලා ගන්න පුළුවන් තව app.test.js ෆයිල් එක. ඒක ඇවිල්ලා ඇත්තටම unit testing වලට භාවිතා කරන පොඩි test cases ටිකක් තියෙන පොඩි component එක JavaScript file එක. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ setup test කියන එකත් අපි testing වලට use කරන එක. ඒකට testing වලට අවශ්‍ය වෙන එක. සහ මේ report web visuals කියන මෙන්න මේ JS file එක ඇවිල්ලා එතනම අපි ඔක භාවිත කරනවා අපේ application එකේ performance measure කරන්න. කියන්නේ performance minder වගේ අපිට මේ මෙන්න මේ JS file එක යොදා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම අපිට ඒක ලොකුවට follow up කරන්න ඕනේ නැහැ මේ වීඩියෝ එකේදී. ඊට පස්සේ තව පොඩි මේ logo SVG format එකෙන් තියෙන ෆයිල් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ওই ෆයිල් ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ අපේ React application එක source folder එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ React app එක තියෙන folder structure එක ගැන. ඒකේ folders ඇතුලේ තියෙන files මොනවාද, files වලින් වෙන්නේ මොනවාද කියලා වලට දැන් දාලා idea එකක් එහෙම නැත්තම් අවබෝධයක් ඇති කියලා මම හිතනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරමු මේ React වල තියෙන JSX එහෙම නැත්නම් JavaScript XML කියන්නේ මොකද්ද? ඒක මොකද්ද ඒකෙන් වෙන්නේ කියන එක අපි ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරලා බලමු. ඉතින් ඔබට සුබ දවසක්.